ඔයාට විශ්වාස කරන්න පුළුවන් ද මං කිව්වොත් මේ ඔයා වීඩියෝ එකේ දකින දේවල් හදලා තියෙන්නේ රත්තරන් වලින් නෙවෙයි කියලා. ඔයාට අනිවාර්යයෙන්ම විශ්වාස කරන්න වෙනවා. මේ දේවල් හදලා තියෙන්නේ රත්තරන් වලින් නෙවෙයි. මේවා හදලා තියෙන්නේ ශාක වලින්. ඔයා දැන් මේ දකින දේවල් හඳුන්වන්නේ ගෝල්ඩන් ත්‍රෙඩ් නැම්බු කියන නමින්. හැබැයි මේ ගහේ නම නම් නෙවෙයි ගෝල්ඩන් ත්‍රෙඩ් නැම්බු කියලා කියන්නේ. ගහේ නම හඳුන්වන්නේ ෆීබී ජනන් කියන නමින්. ෆීබී ජනන් කියන ගහෙන් ගත්තු ලී වලින් තමයි මෙන්න මේ විදිහට අලංකාරවත් රත්තරන් පාටින් යුක්ත දේවල් නිර්මාණය කරන්නේ. අන්න ඒ විදිහට හදන දේවල් වලට තමයි අපි කියන්නේ ගෝල්ඩන් ත්‍රෙඩ් නැම්බු කියලා. දකුණු චීනයේ හා දකුණු ආසියාවේ තමයි මේ ගස් වර්ගය වැඩිපුර අපිට දකින්න හම්බ වෙන්නේ. මීටර් 30ක් වගේ උසට මෙන්න මේ ගස් වර්ධනය වෙනවා. ඊටත් වඩා මේ ගස්වල තියෙන ශාකය එහෙම නැත්නම් අරටුව ඉතාමත් ශක්තිමත්. අතීත කාලයේදී මේ ශාකවල අරටුව යොදාගෙන තියෙනවා නාවික බෝට්ටු සහ ගෘහ භාණ්ඩ හදාගන්න. ගෝල්ඩන් ත්‍රෙඩ් කියලා හඳුන්වන්නේ රත්තරන් තන්තුව කියන නමට. ෆීබී ජනන් කියන ශාකය කැපුවට පස්සේ මේ ශාකයේ තියෙන ග්‍රේන් එක ආලෝකයත් සමග දිලිසෙන්න පටන් ගන්නවා. මේ දිලිසෙන විදිහ අපිට පේන්න පටන් ගන්නෙ රත්තරන් තන්තුවක් වගේ. අන්න ඒ හින්දා තමයි මේකට අපි කියන්නේ ගෝල්ඩන් ත්‍රෙඩ් නැම්බු කියලා. ඊට අමතරව අපි එකතු කරන අත්වැඩ මගින් මේ රත්තරන් පාට ස්වභාවය ටිකක් වැඩිපුර පේන්න පටන් ගන්නවා. ගෝල්ඩන් ත්‍රෙඩ් නැම්බු වල තියෙන ආවේණික ලස්සන හින්දා මේවා ටිකක් විතර ගණන්. සමාජයේ ජීවත් වෙන ධනවත් පුද්ගලයන් තමන්ගේ ගෘහ භාණ්ඩ හදාගන්න මේ වගේ දැව තමයි තෝරගන්නේ. අතීතයේදී චීනේ තිබ්බ රජමාලිගා අලංකාරය කරන්න තමයි මේ දැව වර්ගය ගොඩක් වෙලාවට භාවිතා කරලා තියෙන්නේ. ඊට අමතරව චීනයේ තියෙන ආගමික ස්ථාන අලංකාරවත් කර ගැනීම සඳහාත් මේ දැව වර්ගය භාවිතා කරලා තියෙනවා. සියුම්ම මැදීම සහ නොයෙකුත් අලංකාරවත් දේවල් එකතු කිරීම මගින් මේ වගේ තියෙන රත්තරන් පාට කැපිලා පේන්න පටන් ගන්නවා. මේ දැව්වල තියෙන ෂයින් එක එහෙම නැත්නම් මේ දිලිසෙන ස්වභාවයත් සමගම ආලෝකයට නිරාවරණය වුණාට පස්සේ මේවා නිකන් පේන්නේ හරියට රත්තරන් වලටත් වඩා එහා ගිය අලංකාර ඉතාමත් වටින දෙයක් විදිහට. අද වෙනකොට වනාන්තර ඉතා ඉක්මනින් විනාශ වීම හින්දා මේ වගේ වටින ශාකත් ඉතාමත් ඉක්මනින්ම ලෝකයෙන් අතුරුදහන් වෙමින් පවතිනවා. ඒ වගේම තමයි මේ කාලගුණය අයහපත් වෙලා තියෙන වෙලාවේ ඔයා පරිස්සමෙන් ඉන්නත් අමතක කරන්න එපා. T'es trop bête. Je t'en prie, arrête, arrête, comme je regrette, non.